අනේ මේ පොලිටික්ස් වලට ඕන දනේ මේ වගේ මිනිස්සු. මං නම් කැමති නෑ මේගොල්ලෝ මේ පැත්ත පළාත එනවට. සමපෝෂ දිනන දරුවෝ 50 day challenge. අදම සමපෝෂ හිස් දවටන දෙකක් තැපැල් හෝ WhatsApp කරන්න. With multi-mode traction control, the 2025 Ather 450. මුණ ගැහෙන්න රෙඩි, වැඩ කරන්න රෙඩි, නිවාඩුවට රෙඩි, නිදා ගන්න ready. Get ready with Teddy. මුණ ගැහෙන්න රෙඩි, වැඩ කරන්න ready. Get ready with Teddy. චූටි චූටි ආ චූටියා සර් එන්න. චූටි ආ කරත්තුවා. වරේ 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 ඉඳගෙන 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 ඉතින් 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 ඈ ඇයි? මං කිව්වේ බල්ලා. මං හිතුවේ පුටුවේම කෑල්ලක් කියලා නාගරාජතුමා. හරි හරි නේ ඒක නෙමෙයි. ඔන්න දීප මෙහෙ. තර තුරුළු කරගෙන ඉන්නේ. චූටියා මේ උඹත් දැන් ටිකක් ඇලර්ට් එකේ ඉන්න වෙන්නේ හරිද? අර මේ දෙබරට ගල ගැහුවා වගේ ඇවිස්සිලා තියෙන්නේ ඈ. අර උඩ සීයා ඇවිල්ලා නාගරාජතුමා. හරි හරි ඉතින් සීයා එන ගානට නේ උඹලා ගේම් එක දුන්නේ. නැද්ද? ඒ හැබැයි අර දැන් පොලිසියෙන් කට උතර කරනවා. හරි හරි මේ චූටියා මං කවුද? මං කවුද? ඈ? උඹ ඔයාට කලබල වෙන්න එපා. උඹ ඒ කියන්නේ බය වෙන්න දෙයක් නෑ මං ඒක බලලා තියෙන්නේ. දැන් නම් මං ඔය සිට කතා කරලා තියෙන්නේ. මිනිහා වැඩේ ගානට හැන්ඩල් කරයි. ආයේ බය වෙන්න දෙයක් නෑ. චූටියා කියලා යටට දාගෙන ෂර්ට් එකක් විතරක් ඇඳන් ඉන්නේ. ආ මේ ඇවිත් ඉන්නේ. මෙයා තමයි ජෝගේ ඔළුව කන්නේ. ඇයි මැඩම් මොකක් හරි ප්‍රශ්නයක්ද? මල්කි අනේ කරුණාකරලා ඇතුළට යන්නකෝ. ප්‍රශ්නයක්? නම නම් චූටි ඇඟ නම් මෙච්චරයි. ඇත්තටම තමුසෙලා ලැජ්ජ නැද්ද ඔය? තමුසෙලා ඔය මැරකම් වල පොඩි ළමයි ගාව ගන්න. මල්කි පැටියෝ මං ඔයාට ඊයේත් කිව්වනේ. හරි ඔයා මේවට අත දාන්න එපා. හරිද? අපි ඒව බලා ගන්නම් නේද චූටියා? අනිත් එක ඉතින් ඔය දේශපාලනය කරනකොට ඔහොම නේ බං නේද? නේ චූටි නේ? නැද්ද මං කියන්නේ? ඈ ඔය දී බං ඔය ලොකු පොඩි උන් බලන්න බෑනේ. අනේ මේ පොලිටික්ස් වලට ඕන දනේ මේ වගේ මිනිස්සු. මං නම් කැමති නෑ මේගොල්ලෝ මේ පැත්ත පළාත එනවට. මේ බබා මේ ඇත්තටම රොජෝ ඔයා නම් හැදෙන එක්කෙනෙක් නෙවෙයි. මල්කි මේ ඔයා ආයි එන්න බං මේ පැත්ත පළාත. මල්කාන්ති! මල්කි! ඔව් මල්කි. මේ කොහෙද යන්නේ? මං යනවා සැලූන් එකට. මං පෙඩිකියුර් එකක් කරන්න ඇපොයින්ට්මන්ට් එකක් දාලා තියෙන්නේ. ඔහොම? එහෙම නැතුව කොහොමද අනේ පෙඩිකියුර් කරන්නේ දිගට ඇඳගෙන? ඔව් ඒ පෙඩිකියුර් එක මේ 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 කරන්නේ ඒක ඔව් කමක් නෑ. හරි මං මේ පැටියෝ ඔයා යනකොට එහෙනම් මගේ ක්‍රෙඩිට් කාඩ් තරහ යන්නේ. ඔයා ගිහිල්ලා ඔය පෙඩිකියුර් කරලා ඊට පස්සේ සැලූන් එකෙන් කෙලින්ම ෂොපින් පාරකුත් දාලා කලිසම් දෙක තුනකුත් අරගෙන එන්න. ඈ කාඩ් එක ඈ මං අරගෙන තියෙන්නේ. මං යනවා මට පරක්කු. අනේ මගේ මල්කි පැටියා. මොකද ඔහොම කියන්නේ? නෑ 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 ඔව් මම මේ කිව්වේ කොච්චර බැන්නත් හිත රිදෙන්නේ නැති බලන්නකෝ නේද? ඔව්..